ලෙබනන්හි කිහිරිගස් අතරේ මොරගසන්නාගේ හඬ මහිමය බැස එන්නට ස්ථානයක් පිළියෙල කරමු. මහිමය බැස එන්නට ස්ථානයක් පිළියෙල කරමු. වර්තමානයේ බොහෝ කිතුණුවන් දෙවියන් වහන්සේගේ මහිමය අත් නොදැක ක්‍රිස්තියානි ජීවිතයක් ගෙවනවා. නමුත් දෙවියන් වහන්සේ බලාපොරොත්තු වෙනවා අපි උන්වහන්සේගේ මහිමය අත්දකින්නවාට. ඒ නිසා උන්වහන්සේගේ මහිමය උන්වහන්සේට නිදහස් කරන්න පුළුවන් වූ ස්ථානයක් අපි ගොඩනගන්නට අවශ්‍යයි. එසේ අපගේ ජීවිත අපගේ ස්වභාව ගොඩනගන විට ස්වාමින් වහන්සේගේ මහිමය අපගේ ජීවිත තුලට පැමිණ ඒ මහිමය අපි අපගේ ජීවිතවල බලවත්ව අත්දකින්නට යනවා. මේ මහිමේ ස්පර්ශය ලබන්න ඔබට මේ මහිමේ ස්පර්ශය අත්දැකීම් නැත්නම් ඔබ නිකන් චාරිත්‍රයක් ඉෂ්ට කරනවා වගේ එනවා නම් ඒක ඔබට දැනෙන්නේ නැහැ ඇත්තටම. ඒතර ඔබ ඒකේ වටිනාකම තේරෙන්නේ නැහැ. නමුත් මේක අවස්ථාවක් මේ රජුන් ඉදිරියේ භෝජන භුක්ති විඳින්න. මේ රජුන් දුන්නු උතුම් ආසනවල ඉඳ ගන්න. උන්වහන්සේගේ ගෘහයේ ආසනයක්. ඔබ ඉඳන් ඉන්නේ බොහොම අඩු මිලක් තියෙන ප්ලාස්ටික් පුටුවක. නමුත් මතක තියාගන්න. මේ පුටුව තියෙන ස්ථානය හරි වැදගත්. ඒ තමයි දෙවියන් වහන්සේට නමස්කාර කරන ස්ථානය. ඒ නිසා මතක තියාගන්න මේ ආසනය ඉතා වටිනා ආසනයක්. රජුන් නිද ගන්න සිංහාසනයට වඩා මේ ආසනය වටිනා ආසනයක්. මොකද එතන ඉඳගෙන තමයි ඔබ දෙවියන් වහන්සේගේ හඬ අසන්නේ. හලෙලුයා. මහිමයට එකතු වෙන්න, මහිමය අත්විඳින්න ස්වාමින් වහන්සේගෙන් එවිට ඔබ මේ ස්ථානය සොයාගෙන දුවගෙන එනවා. එවිට ඔබ තව අයව ඇදගෙන එනවා. හේතුව ඔබ දන්නවා ඒ ස්ථානයේ තිබෙන මහිමය. මා ඔබට කියනවා දේව මහිමයේ ස්පර්ශය ලැබමු. දේව මහිමය පැමුණුනේ කොහෙන්ද? කොහෙන්ද පැමුණුනේ මහිමය? ස්වර්ගයෙන්. මහිමයේ උතුම්ම ස්ථානය කොහෙද? ස්වර්ගය. ස්වර්ගික දර්ශනයක් යෙසායා පොතේ 6 වෙනි පරිච්ඡේදයේ 1 සිට 4 එක් දිගටම සඳහන් කරන අතර 1 සිට 4 දක්වා විතරක් මම කියවන්න යනවා. යෙසායා 6 1 සිට 4 ස්වර්ගයේ මහිමය. ස්වර්ගයේ මහිමය ඔබ වෙත ගලා එනවා. එහෙම දෙයක් වෙනවද? එහෙම දෙයක් වෙයිද? බයිබලයේ කියන උස්සියා රජු නැසුණු අවුරුද්දේ ස්වාමින් වහන්සේ උස් වූ සිංහාසනයක වැඩ හිඳිනවා දුටිමි. කවුද කතා කරන්නේ? යෙසායා. රජු නැසුණු අවුරුද්දේදී ඔහු ස්වාමීන් වහන්සේව දකින්න පටන් ගත්තා. උස්සියා නැති අවස්ථාවේදී බාධාවක් නැති වුණා. දැන් ස්වාමීන් වහන්සේගේ තේජස වුන් දකින්න පටන් ගත්තා. උන්වහන්සේගේ වස්ත්‍ර කෙළවරින් මාලිගාව පිරී තිබුණේ. වස්ත්‍ර කෙළවරින්. වස්ත්‍රයෙන්ද? වස්ත්‍ර කෙළවරින් මාලිගාව පිරී තිබුණා. දැන් මේ යෙසායා ස්වාමීන් වහන්සේගේ මහිමය දැකපු ආකාරයක් දර්ශනීය අපිට පෙන්වන්න. උන්වහන්සේ අවටින් සෙරාප්වරු සිටියෝය. සෙරාප්වරු කියන්නේ කවුද? දූතයන්. බයිබලයේ කතා කරනවා කෙරුබ්වරු, සෙරුබ්වරු දෙවියන් වහන්සේට සිටපු දූතයන් කණ්ඩායම්, විවිධ සේවක දූතයන් කණ්ඩායම්. උන්වහන්සේ අවටින් සෙරාප්වරු සිටියෝය. එක් එක්කිනාට පියාපත් 6 බැගින් තිබුණේය. බලන්න ස්වර්ගික මහිමය ගැනයි මේ කතා කරන්නේ. උන්වහන්සේගේ රාජ්‍යයේ සිටපු මේ සෙරාප්වරුන්ට පියාපත් 6ක් තිබුණා. දෙකකින් මුහුණ වසා ගත්තේය, දෙකකින් පාද වසා ගත්තේය, දෙකකින් පියාසර කළේය. මුහුණ වසාගෙන පාද වසාගෙන දෙකකින් පියාසර කරනවා. කවුද? සෙරාප්වරු. මෙන්න දර්ශනය. ස්වර්ගයේ දර්ශනය. යෙසායා දකිනවා. බලන්න මහිමය ස්වර්ගයේ. 3 කියනවා. ඔහු එක්කෙනෙක් අනිකාට මොරගසමින් සේනාවල ස්වාමීන් වහන්සේ ශුද්ධය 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 මුළු පොළව උන්වහන්සේගේ තේජසින් පිරී තිබේයි කීවෝය. ඔවුන් වචනයක් කතා කරනවා. ඔවුන් වචනයක් කතා කරනවා. මොනවද ඔවුන් කතා කරන වචනය? ඔවුන් කතා කරලා කියනවා සේනාවල ස්වාමීන් වහන්සේ ශුද්ධය ශුද්ධය ශුද්ධය. දැන් අපිට වැදගත් මේ වෙලාවේ මේ කාරණාව. මේ සෙරාප්වරුන්ගේ වචනය. ඔවුන් එකිනෙකාට කෑ ගසන්නේ කොහේ ඉඳලාද?
ස්වර්ගයේ සිට එකිනෙකාට කෑගස්සනවා. මොකද්ද මෙතන කතා කරන්නේ? ප්‍රශංසාව නේද? මෙතන පෙන්නුම් කරන්නේ ප්‍රශංසාව නේද? ඔව් ප්‍රශංසාව. දැන් උන්වහන්සේගේ තේජස මැද්දේ තිබිය යුතු දේ තමයි ප්‍රශංසාව. ප්‍රශංසාව එසවන්න අවශ්‍යයි උන්වහන්සේගේ තේජස මැද්දේ. ඒ නිසා තමයි සභාවේ අපි දකිනවා යම් අවස්ථාවල ප්‍රශංසාවන් නැගී දෝංකාර දෙමින් එන ආකාරය ඔබට පෙවුණුනා නේද? මේ තමයි ස්වාමින් වහන්සේගේ ක්‍රියාව. ස්වාමින් වහන්සේගේ මහිමය සෙරාප්වරුන් ප්‍රකාශ කරනවා ප්‍රශංසාව. ශුද්ධය. ඊළඟට ඔවුන් කතා කරලා කියනවා ලස්සන වචනයක්. උන්වහන්සේගේ මහිමය කොහෙද පිරලා තියෙන්නේ? පොළවේ. ස්වර්ගයේ විතරක්ද? නෑ, යේසුස් වහන්සේ ආඛ්‍යා කරන වෙලාවේ යේසුස් වහන්සේ කතා කළේ ඔබගේ කැමැත්ත ස්වර්ගයේ මෙන් පොළොවේද ඉටු වේවා කරනු ලැබේවා. දැන් ඔබට තේරෙනවද දේව මහිමේ කොටසක් තිබෙනවා මෙතන. යේසුස් වහන්සේත් කියන්නේ මහිමය ස්වර්ගයේ තියෙනවා වගේම පොළොවට එන්න අවශ්‍යයි. දැන් මෙතන සෙරාප්වරු මොනවද කියන්නේ? උන්වහන්සේගේ තේජස මොනවද? මුළු පොළොව උන්වහන්සේගේ තේජසින් පිරී තිබේ. මගේ සහෝදරයා සහෝදරිය, පොළොවට උන්වහන්සේගේ තේජස පැමිණෙනවා. උන්වහන්සේගේ සෙනග මැදට උන්වහන්සේගේ තේජස පැමිණෙන්න නියමිතයි. උන්වහන්සේගේ තේජස අපිට අයිති. උන්වහන්සේගේ තේජස අපිට අයිති කොටසක්. ඒ තේජසට ඇතුල් වෙන්න අපිට පුළුවන්. එහෙනම් සභාවට වඩා දෙයක් තිබෙනවද? සභාවට වඩා යම් කවුරුත් සිටිනවද උන්වහන්සේගේ තේජසට ඇතුල් වෙන්න පුළුවන්? වෙන කාටවත් බෑ සභාවට නැත්නම් උන්වහන්සේගේ සෙනගට ඒ තේජසට ඇතුල් වෙන්න පුළුවන්. මගේ සහෝදරයා සහෝදරිය, මෙන්න වැදගත් කාරණයක්. මුළු පොළව උන්වහන්සේගේ තේජසින් පිරලා තිබෙනවා කියලා යෙසායාගේ දර්ශනේ දෙසාය දකිනවා. එහෙනම් ඒ තේජසට ඇතුල් වෙන්නට පුළුවන් කොහොමද කියලා හිතලා බලන්න. එදා අපි දකිනවා මේ තේජස සම්බන්ධව කතා කරද්දී විශේෂයෙන්ම මේ පොළව උන්වහන්සේගේ තේජසින් පිරී තිබෙන කාරණය ගැන සිතද්දී ඒකේ ප්‍රධානම පළවෙනිම අවස්ථාව තමයි මැවිල්ල තුල තිබෙන තේජස. මිනිස්සුන්ට මෙහෙම ඉහළ බලලා දෙවියන් වහන්සේගේ තේජස ගැන වර්ණනා කරන්න පුළුවන් සාක්ෂියක් පොළොවේ සිටින හැම මිනිසෙකගේම ඇස් ඉදිරියේ තිබෙනවා. ඒ මැවිල්ලම දෙවියන් වහන්සේ ගැන සාක්ෂි දෙනවා. ඒක තිබෙන තේජස. ඔබට තේරෙනවද? ඒ නිසා මිනිස්සෙයින් නිරුත්තරව සිටිනවා. හේතුව මිනිස්සෙන් ඉදිරියේ ඇස් ඉදිරියේ සිදුවෙන මේ අලංකාර සිදුවීම සහ ඔවුන් දකින මේ අලංකාර මැවිල්ල ඔවුන්ට දෙවියන් වහන්සේගේ තේජස සාක්ෂි දෙන කාරණයක්. නමුත් මිනිස්සෙයින් ඒක නිකන් දෙවියන් වහන්සේව පහතට පැත්තකට තල්ලු කරලා මිනිස්සුන් ඒකට නමක් දාගෙන තියෙනවා. මොකද්ද? මේ දකින්න දෙයට දාගෙන තියෙන නම මොකද්ද? කියන්න සිස්සයි. සොබහදහම. සොබහදාමේ දායාදයකි කියලා කියනවා සමහර අය. සොබහදාම කොච්චර අලංකාරද කියලා කියනවා සමහර අය. සොබහදාමේ අලංකාරය විඳිනවා කියලා කියනවා. නමුත් ඒ අය කියන්න කැමති නෑ දෙවියන් වහන්සේගේ මැවිල්ලේ තිබෙන අලංකාරය පේනවාද? දෙවියන් වහන්සේගේ මැවිල්ල කොච්චර ලස්සනද? දෙවියන් වහන්සේගේ මැවිල්ල කොච්චර උත්තරීතරද කියනවා වෙනුවට ඔවුන් මේ මැද්දට නමක් හදාගෙන සොබහදහම. සොබහදහම කවුද? සොබහදහම මොකක්ද? ඒක යන්ත්‍රයක්ද? සොබහදහම කුමක්ද? මේවා සිදුවෙන්ට සොබහදහමට මොකක්ද තියෙන බලය? කල්පනා කරන්න. මේක යම් කෙනෙකු විසින් සාදුවේ නැත්නම් මේ දේවල් මෙසේ සිදුවෙන්න පුළුවන්ද? බැහැ. එහෙනම් මේ දේවල් දකින මිනිස්සුන්ගේ ඇස් දකින්න ඕන දෙවියන් වහන්සේගේ මහිමය. මතක තියාගන්න පව්කාරයෙකුටත් දේව මහිමය දකින්න කාරණයක් මේ මැවිල්ල. පව්කාරයෙකුටත්. ඒගොල්ලෝ පිටත තිබෙන දේව මහිමය දකි. නමුත් උන්වහන්සේ අපිව කැඳවා තිබෙන්නේ ඊටත් වඩා පියවරවලට. පිටත තිබෙන දේව මහිමය අපි දකිනවා. ස්වර්ගයේ තිබෙන දේව මහිමය අපිට පෙනෙනවා. ඒ වගේම උන්වහන්සේ අපට කරුණාව දී තිබෙනවා දේව මහිමයට ඇතුල් වෙන්නට.
ඔබ දන්නවද පරණ ගිවිසුමේ දේව මහිමය ගලාගෙන ආවා. මම ඔබට කිව්වා ස්වර්ගීයක දේව මහිමය තිබුණා. ඒ වගේම පරණ ගිවිසුමේ දේව මහිමය අපි දකිනවා පොළවේ ක්‍රියාත්මක වෙන්න යෙදුනා. කොතනද පරණ ගිවිසුමේ දේව මහිමය පොළවේ ක්‍රියාත්මක වෙන්න යෙදුනේ? පළවෙනිම ස්ථානය තමයි මැවීමේ ස්ථානය. කොහෙද? ඒදන් උයන. බයිබලයේ කියනවා දෙවියන් වහන්සේ උයනේ සක්මන් කරන ශබ්දය ඔවුන්ට ඇසුණා. උයනේ සිටි දෙවියන් වහන්සේ ඔවුන්ට එක්ක කතා කෙරුවා. උන්වහන්සේ උයනට ඇවිල්ලා ඔවුන්ට එක්ක කාලය ගෙව්වා. උයන මැද දේව මහිමය පිරී තිබුණා. මෙන්න පළවෙනි අවස්ථාව. නමුත් අපි දකිනවා දේව මහිමය ඉන් අහක් වෙන්න යෙදුණා. ඒ උයන තවදුරටත් අපට ඒ විදියට තිබෙනවද පොළවේ? නැහැ. ඒ විදියට නැතුව ගියා. නමුත් මේ පෞකාර මිනිස්සෙයින් මේ ආකාරයෙන් ගමන් කරන අවස්ථාවේදී දෙවියන් වහන්සේ නොයෙකුත් අවස්ථාවල මහිමෙන් පිරිච්ච ස්ථානයන් තුල ක්‍රියාත්මක වුණා. දෙවියන් වහන්සේගේ සැලැස්ම දෙවියන් වහන්සේ රැක ගන්න පිණිස. තවත් ප්‍රධාන අවස්ථාවක් තමයි දෙවියන් වහන්සේ නෝවට නැවක් හදන්න කියපු අවස්ථාව. ඒ නැව ඇතුලේ මහිමය තිබුණා. ආමෙන්. දෙවියන් වහන්සේ නෝවාට කතා කෙරුවා. නෝවා ස්වාමීන් වහන්සේගේ හඬ නෝවා අහනවා. නුඹ නැවක් හදන්න ඕන. නුඹට ඕන විදියටද නැව හදන්නේ? කාට ඕන විදියටද නැව හදන්නේ? ස්වාමීන් වහන්සේට ඕන විදියට. 6 වෙනි පරිච්ඡේදයේ උත්පත්ති පොතේ නෝවාගේ පරම්පරාව ගැන මුලින්ම කතා කරනවා. 13 කියනවා දෙවියන් වහන්සේ නෝවාට කතා කොට මාංශමියෝ සියල්ලන් කර්ණ කොටගෙන පොළොව බලාත්කාරයෙන් පිරී තිබෙන බැවින් ඔවුන්ගේ අන්තිමේ මා ඉදිරියට පැමිණ තිබේ. ඒ කියන්නේ මොකද්ද? පොළව මත මහිමය පිහිටවන්න ස්ථානයක් නැහැ. උන්වහන්සේ කියනවා ඊළඟට 14 නුඹ ගොපේර්ලී වලින් නැවක් සාදා ගනින්න. ස්වාමින් වහන්සේගේ මහිමය පවත්වන පිණිස පවුලක් උන්වහන්සේ තෝරා ගන්නට. ජීවීන් උන්වහන්සේට ආරක්ෂා කරගන්න. පොළව නැවත විනාශ කරලා අලුත් ජීවිතයක් පොළවට ඇතුල් කරන්න. ස්වාමින් වහන්සේ කුටියක් හැදුවා. ඒක රැකගන්න පොළව විනාශ වී ඉවර වෙන තුරු. ඒ කුටිය තමයි මේ කුටිය. නෝවාගේ නෑ මේක ඇත්තටම විශාල කුටියක්. විශාල කුටියක්. පෙට්ටියක් හා සමානව. ස්වාමීන් වහන්සේ ඒකේ බාහලා තිබ්බා මේ පවුලත් මේ සතුන් සිව්පා වුණුත් මේ පොළව නැවත විනාශ කරලා ඒ අයව නැවත පොළවේ පදිංචි කරවන්නට නිසා ඔවුන්ව වතුර කර්ණ කොටගෙන නැවක් තුලින් පාවී යන්න සැලැස්සුවා. මොකද්ද සිදු වුනේ? දේව මහිමය ඒ ස්ථානයේ ඒ නැව ඇතුලේ මේ නැව ඇතුලේ තිබුණා. බයිබලයේ ඉංග්‍රීසියෙන් කියන්නේ නෝවාස් ආක් කියලා. ආක් කියන්නේ නැවක් කියන අදහසට වඩා වෙනස් දෙයක්. නෝවාගේ නෞකාව විශාල දෙයක්. බයිබලයේ කියනවා ඒකේ දිග උස පළල මොන ලී වලින්ද හදන්න ඕන කියලා දෙවියන් වහන්සේ කියනවා. දෙවියන් වහන්සේගේ මහිමය පවතින්නේ දෙවියන් වහන්සේ කියා තිබෙන විදියට සාධන ස්ථානයේ. ඔබට තේරුණාද? අද මිනිස්සෙයින් Tamanට ඕන විදියට තමුන්ගේ ස්ථානය හදාගෙන දෙවියන් වහන්සේට කියනවා එතනට එන්න කියලා. Tamanට ඕන තැනට තමුන් ගිහිල්ලා දෙවියන් වහන්සේගෙන් අහන්නෙත් නැතුව දැන් දෙවියන් වහන්සේට කියනවා ස්වාමීනි මා ළඟට එන්න කියලා. ස්වාමීන් වහන්සේකට කැමති නැහැ. ඔබට තේරෙනවද මං කියන්නේ? තමාගේ කැමැත්ත ඉෂ්ට කරගෙන ඉවර වෙලා දැන් කියනවා රයිට් මම ඔක්කොම සෙටල් ස්වාමීනි දැන් කරුණාව ලබා දෙන්න කියලා. නමුත් මොකද සිදු වුනේ? යෝනට වගේ තමයි දේවල් සිදු වෙන්න යන්නේ. යෝනත් හිටියේ තව නැවක. නමුත් ඒ නැවෙන් යෝනාව විසික් කෙරුවා. හේතුව ඒ නැව දෙවියන් වහන්සේගේ ස්ථානයව නොතිබුණා යෝනාට. ඔබට තේරුණාද? එතන උට ඒ මහිමය හම්බුණාද? හම්බුනේ නැහැ. නමුත් මෙන්න මේ නැව තුල දේව මහිමය තිබුණා. හේතුව ඇයි? ඒක දෙවියන් වහන්සේ විසින් කියපු නැව. උස, දිග, පළල, තට්ටු, ලී හැම දෙයක්ම
නෝවට කිව්වා මේ විදියට කරෙන්න ඕන. මතක තියාගන්න. දෙවියන් වහන්සේගේ වචනය ලෙස ජීවිතය ගොඩනගා ගන්නකොට එතනට දේව මහිමය පැමිණෙනවා. පරණ ගිවිසුමේ අපි දකිනවා මේ නෝවාගේ නෞකාව. ඇතුළේ දේව මහිමය තිබුණා. ඒ මහිමය තුල ඔවුන් ආරක්ෂා වෙලා පොළව විනාශ කරාට පස්සේ ඒ නැවත බිමට ගෙනල්ලා ස්වාමීන් වහන්සේ ඒ මිනිස්සෙන්ව ඒ සතුන්ව එළියට දැම්මා නැවත පොළවට අලුත් ජීවිතයක් ඇති කරන්න. බාන්න කොපමණ මහිමයක් ඒ ස්ථානයේ තිබුණාද? දෙවියන් වහන්සේට ප්‍රශංසා වේවා. දෙවියන් වහන්සේට මහිමය වේවා. මේ ආකාරයෙන් ස්වාමීන් වහන්සේගේ මහිමය පිණිස ස්වාමීන් වහන්සේ සමහර දේවල් කෙරුවා, සමහර අයව තෝරගත්තා, සමහර ස්ථාන තෝරගත්තා. අපි දකිනවා ආබ්‍රහම්ව තෝරා ගන්න ආකාරය. ඔහුට කියනවා නුඹේ ගෙදරින්ද, නුඹේ පියාගේ ගෙදරින්ද, නුඹේ නෑයන්ගෙන්ද වෙන් වෙලා මා විසින් පෙන්වන දේශයට යන්න. ආබ්‍රහම්ට කිව්වද තැනක් තෝරගන්න කියලා? නෑ, ආබ්‍රහම්ට එහෙම කිව්වේ නෑ. ස්වාමින් වහන්සේ ඒ උත්පත්ති 12 එකේ ආබ්‍රහම්ට කතා කරන්නේ ස්වාමින් වහන්සේ ආබ්‍රහම්ට කතා කරන නුඹේ දේශයෙන්ද, නුඹේ නෑයන් කෙරෙන්ද, නුඹේ පියාගේ ගෙදරින්ද පිටත්ව මා විසින් නුඹට පෙන්වන දේශයට ඵලයන්න. මම නුඹ මහත් ජාතියක් කරන්නෙමි, නුඹට ආශිර්වාද කොට නුඹේ නාමය කීර්තිමත් කරන්නෙමි, නුඹද ආශිර්වාදයක් වෙන්න. ඊට පස්සේ මොනවද කියන්නේ? නුඹට ආශිර්වාද කරන්නන්ට මම ආශිර්වාද කරන්නෙමි, නුඹට ශාප කරන්නන්ට මම ශාප කරන්නෙමි. පොළොවේ සියලු පවුල් නුඹ කරන කොටගෙන ආශිර්වාද ලබන්නෝ යයි කීසේක. මෙසේ ආබ්‍රහම් ස්වාමීන් වහන්සේ තමාට කී ලෙස ගියේය. ආබ්‍රහම් ස්වාමීන් වහන්සේගේ මහිමය දැක්ක තමුන් නොදකපු ස්ථානයකට ගිහිල්ලා. තමුන්ට වත්කමක් නොතිබුණු ස්ථානයකට ගිහිල්ලා. තමන්ට ඥාතීන් නොසිටපු ස්ථානයක ගිහිල්ලා. ඇයි හේතුව? ආබ්‍රහම් මේ ස්ථානයට ගියේ ස්වාමීන් වහන්සේ එතන පෙන්වුවේ ආබ්‍රහම්ට මෙතනට යන්න ඕන කියලා. එදා ඒ කානාන්හි ස්වාමීන් වහන්සේ පෙන්නපු ස්ථානයේ ආබ්‍රහම්ට ආශිර්වාද තිබ්බද? ආබ්‍රහම්ට පුදුම ආශිර්වාද තිබ්බා. ඇයි හේතුව? දේව මහිමය එතන තිබුණා. හේතුව ආබ්‍රහම්ගේ ජීවිතය තුල ස්වාමින් වහන්සේගේ මහිමය ගලාගෙන ආවා. හේතුව ආබ්‍රහම් ස්වාමින් වහන්සේ කියපු ස්ථානයටයි ගියේ. ආබ්‍රහම්ට ඕන ස්ථානයට නෙමෙයි. ඇයි යෝනට වැරදුනේ? යෝන ගියේ දෙවනාංශ කියපු ස්ථානයට නෙවෙයි. නිනිවේට යන්න කිව්වේ. ඔව් යනවා තාර්සිස්ට. එවිට ඔහුගේ නැව ගිලෙන තරමට දෙවියන් වහන්සේගේ උදහස ඇවිලුණා. අනිත් මිනිස්සෙන්ටත් ඒක බාධාවක් වුණා දේවදාසයා නිසා. දේවදාසයා අනාගත වක්තෘ අනිත් මිනිස්සුන්ට මහත් විනයක් වුණා. මේක වෙන්න පුළුවන් දෙයක්. අදත් වෙනවා. දේවදාසයන් සමහර වෙලාවට ඇදහිලිවතුන්ට මහත් බාධාවක් වෙන්න පුළුවන් අවස්ථාවලට පැමිණෙනවා. මොකද හේතුව? දෙවියන් වහන්සේගේ කැමැත්ත එකක්ව තිබෙද්දී Taman තව එකක් කරන්න උත්සාහ කරනවා. පව් කරනවා නෙවෙයි. නමුත් දෙවියන් වහන්සේ කියන දේ ඇරෙන්න වෙන දේවල් කරන්න උත්සාහ කරනවා. එවිට දෙවියන් වහන්සේට ක්‍රියා කරන්න බෑ. දේව මහිමය ඒ ස්ථානයේ පොළොවේ තියෙන්න පටන් ගත්ත පරණ ගිවිසුමේ ආබ්‍රහම්ගේ ක්‍රියාව තුළ. ජාතියක් උන්වහන්සේ තෝරගත්තා. දේශයක් උන්වහන්සේ තෝරගත්තා. ඊළඟට ඔබ දකිනවා දාවිත් ස්වාමීන් වහන්සේ දර්ශනයක් දෙනවා. ස්වාමීන් වහන්සේට ගෘහයක් ගොඩනගන්න. ඔබ දන්නවද බයිබලයේ සඳහන් කරනවා දෙවියන් වහන්සේ ආලේප කරන ලද මෙන්න මේ ගෘහය ඇතුලේ ස්වාමින් වහන්සේගේ තේජස එදා පැවතුණා කියලා බයිබලයේ සඳහන් කරනවා. බයිබලයේ කියනවා ස්වාමින් වහන්සේගේ ක්‍රියාව ඔවුන් තුල තිබුණා. උන්වහන්සේ තෝරාගත්ත ජාතිය උන්වහන්සේගේ මහිමයක් දැක්කා. හිතලා බලන්න වලාටඹ සහ ගිනිටඹ ඔවුන්ව නැවත කානාන් දේශයට අරගෙන එන මොහොතේදී මොකක්ද ඒ ස්ථානයේ ඔවුන් ඉදිරියේ තිබුණේ? මහිමය. ඒ මහිමය ඔවුන් ඉදිරියේ පැවතුණා. ඉන් අනතුරුව තමයි ස්වාමින් වහන්සේ කියන්නේ ගෘහයක් ගොඩනගන්න කියලා දාවිත්ට කතා කරලා කියන්නේ. දාවිත් ස්වාමින් වහන්සේ දුන්නු මේ ගෘහය තුල ස්වාමින් වහන්සේ අභිමුඛයත්වයේ බලවත්ව තිබුණා. බලන්න 2 ලේකම් පොතේ 5:13 සිට 14 වෙනකම්. 2 ලේකම් 5:13 සහ 14. මෙන්න දේව ගෘහයේ තිබුණු තේජසෙදා. මක්නිසාද දෙවියන් වහන්සේ යහපත්ය උන්වහන්සේගේ කරුණාව සදාකාලයට පවත්නේය කියා ස්වාමින් වහන්සේට ප්‍රශංසා කිරීමෙන් ශබ්ද පැවැත් වූ කල ගෘහය එනම් ස්වාමින් වහන්සේගේ ගෘහය වලා පටලයෙන් පිරී ගියේය. ඒ වලා පටලය නිසා පූජකයන්ට සේවය කිරීම පිණිස යන්ට
බැරි විය. මක්නිසාද ස්වාමින් වහන්සේගේ තේජසින් දෙවියන් වහන්සේගේ ගෘහය පිරී ගියේය. ඔබට පේනවාද ඊළඟ අවස්ථාව මේ පරණ ගිවිසුමේ? මොකද්ද සිදු වුනේ? දේව මාලිගාව ස්වාමීන් වහන්සේගේ තේජසින් පිරී ගියා. මෙන්න පරණ ගිවිසුම තුල අපි දකිනවා ඒ මහිමය, ස්වාමීන් වහන්සේගේ මහිමය දේව ගෘහේ පිරී තිබෙනවා. ඒ මහිමය ගැන තමයි කතා කරන්නේ. ඔබ අහලා තියෙනවා ෂෙකේනා කියලා මේ හේබ්‍රේව වචනයක්. ෂෙකේනා මහිමය කියලා සමහර පොතපතවල දේශනාවල ඔබ අහලා ඇති. ෂෙකේනා මහිමය කියන්නේ ගෘහය තුල දකින්න ස්වාමීන් වහන්සේගේ මහිමය. අපිට වචන ගොඩක් පාවිච්චි කරන්න එපා. දේව ගෘහය තුල තිබෙන දේව මහිමය කියලා අපිට වචන කීපයක් කියන්න ඕන නේද? හේබ්‍රේව භාෂාවෙන් ෂෙකේනා කියපුවාම එක වචනෙන් මේ ඔක්කොම වාක්‍යම අන්තර්ගතව තිබෙනවා. ඔබට තේරෙනවාද ස්වාමීන් වහන්සේගේ මහිමය විටින් විට පොළවේ ක්‍රියාත්මක වුණා. ඒ ආකාරයෙන් පරණ ගිවිසුමේ ස්වාමීන් වහන්සේගේ මහිමය පැවැත්වුණු අතර ඒ ඔක්කොම මැද්දේ ඊළඟට ඒ මහිමය පොළවේ රඳාගත්තා. කවුද? ඒ මහිමය නැතුව ගියා කාලයක් යනකොට දේව ගෘහය නිකන් ඔවුන්ට තිබුණු පෞරාණික වස්තුවක් වෙන්න පටන් ගත්තා ඊළඟට. ඔබ දකින්නව නේද? නටබුන් තිබෙන්නේ, පුරාණතම දේවල් තිබෙන්නේ. ඔව් චාරිත්‍ර වාරිත්‍ර ඉෂ්ට කරනවා. නමුත් ඒකේ තිබුණු මහිමය ඒ ස්ථානයේ ගිලිහි ගිය යුගයේදී ඔබ දකිනවා දේව පුත්‍රයාණන් එනවා ඒ මහිමය නැවත අරගෙන. යේසුස් ක්‍රිස්තුස් වහන්සේ, පුත්‍රයාණන් වහන්සේ, දෙවියන් වහන්සේගේ මහිමයත් අරගෙන දේව පුත්‍රයාණන් වහන්සේ පොළොවට ඇවිල්ලා දේව මහිමය පොළව නිම වෙන දවසත් සදා කාලය දක්වාම පොළවේ රඳවා යන පිණිස දේව පුත්‍රයාණන් ඒ දේව මහිමය පොළවේ ස්ථිර කෙරුවා. උන්වහන්සේ කොයි ආකාරයෙන්ද පොළවේ ස්ථිර කෙරුවේ දේව මහිමය? සභාව කරන කොටගෙන. හලෙලුයා. අද ගෘහයක් ඇතුළේද මහිමය තිබෙන්නේ? නෑ. ගෘහය ඇතුලේ ස්වාමීන් වහන්සේගේ සෙනග ප්‍රශංසාවෙන් නැති තැන මහිමයක් තිබෙයිද? නැහැ. ගෘහයක් ඇතුලේ ස්වාමීන් වහන්සේගේ දරුවන් සේවය නොකරන ස්ථානයේ මහිමයක් තිබෙයිද? ගෘහය ඇතුලේ දෙවියන් වහන්සේගේ වචනය දේශනා නොකරන ස්ථානයේ මහිමයක් තිබෙයිද? නැහැ. අපි දකිනවා අද ගහම්බීර දේව ගෘහයන් තියෙනවා. ගහම්බීර දේව මාලිගා තිබෙනවා. ඒක හරි ගහම්බීරයි. ඒකේ කුළුණු, ඒකේ කැටයම්, ඒකේ තිබෙන ප්‍රතිමා ගහම්බීරයි. ඒකේ ඇතුලේ කරන යාඥා දෝංකාරයෙන් පිරුණු ගහම්බීර හඬ නිකුත් කරනවා. ඒකද මහිමය කියන්නේ? නෑ. ඒක මහිමය නෙවෙයි. ඒකේ වතාවත් ඉෂ්ට කරනවා. ඒ වතාවත් ඔවුන් ගහම්බීරව ඉෂ්ට කරන්න මහන්සි වෙනවා. ඒ මහිමය වැනි මහිමයක් අත්දකින්න පුළුවන් වෙන්න. නමුත් අපි දකිනවා එතන මහිමය නෑ. නමුත් ඒ සියල්ල මැද්දේ ස්වාමීන් වහන්සේ අද දේව මහිමය ඔබගේ කාමරය ඇතුළට ගෙනල්ලා තිබෙනවා. සභාව කරනකොටගෙන ස්වාමීන් වහන්සේ යේසුස් වහන්සේ තමන්ගේ ගැලවීම මුළු පොළවට දීලා ශුද්ධාත්මයන් වහන්සේව ඔබ එක් එක්කෙනාගේ ජීවිත තුල තැන්පත් කර තිබෙනවා. ඒ ශුද්ධාත්මයන් වහන්සේ තුල අද උන්වහන්සේගේ සභාව මහිමෙන් පිරී තිබෙනවා. අද ඔබේ ජීවිතය මහිමෙන් පිරී තිබෙනවා. සභාව මහිමවත් ස්ථානයක්. සභාව බලවත් ස්ථානයක්. යේසුස් වහන්සේ ඇවිල්ලා මේ පොළවට උන්වහන්සේ මහිමය නිදහස් කෙරුවා. ඒ දේව මහිමය පොළවට පැමිණුණු නිසා ඒ මහිමය හරහා කුරුස පූජාවෙන් ලැබෙන ගැලවීම අද මනුෂ්‍යයාට නිදහස් වුණා. මනුෂ්‍යයෙක් පාපයෙන් හැරිලා යේසුස් වහන්සේව අදහා ගැනීම මහිමයක් නොවේද? කොපමණ උතුම් මහිමයක්ද? කෙනෙක් යේසුස් වහන්සේගේ කුරුසේ පණිවිඩය අසලා තමුන්ගේ අතීතය ජීවිතය ගැන පසුතැවිලි වෙලා ඒක අතහැරලා යේසුස් වහන්සේත් එක්ක ජීවත් වෙන්න පටන් ගන්න ජීවිතේ ඔබ හිතන්නේ ඊට වඩා මහිමයක් කොහෙද කියලා? පුදුම මහිමයක් නොවේද? කෙනෙක් ජීවිතය වෙනස් කරගන්න එක මොහොතකින් ස්වාමින් වහන්සේගෙන් ලැබෙන කරුණාව ඒක සාමාන්‍ය දෙයක්ද? අද මිනිස්සෙන්ව වෙනස් කරන්න කොච්චර පවුල් අම්මලා තාත්තලා සමාජය දඟලනවාද? අපරාධකාරයෙක්ව වෙනස් කරන්න, බේබද්දෙක්ව වෙනස් කරන්න, පව්කාරයෙක්ව වෙනස් කරන්න
අද මොන තරම් පොරයක් ලෝකයේ දරනවාද? ඒ අතර යේසුස් වහන්සේ ස්පර්ශ කරලා කෙනෙක් තමුන් පසුතැවිලි වෙනවා. තමුන්ට දැනෙනවා තමුන් කරන්නේ පාපයක් කියලා. දැන් යාට දැනෙනවා මේක මොකද්ද, මේක දෙවියන් වහන්සේට විරුද්ධව මං කරන පාපයක් කියන එක. දැනෙන්න පටන් ගන්නවා කියන්නේ දේව මහිමේ ක්‍රියාවක් නොවේද? පුදුම මහිමයක් නෙවේද? මෙන්න ස්වාමින් වහන්සේ අද පොළවේ උන්වහන්සේගේ මහිමය උන්වහන්සේ නිදහස් කරලා තිබෙනවා. සුබ ආරංචිය ගෙන යන්නනි. උන්වහන්සේ ඔබ ගැන කියා තිබෙනවා. උන්වහන්සේගේ යහපත් ආරංචි ගැන සාක්ෂි ගෙන යන්නා වූ ඔබගේ පාද ගැන බයිබලයේ කතා කරලා තියෙනව නේද? කඳු මත කොපමණ අලංකාරද? ඔබට හේතුව ඔබ අරන් යන්නේ දේව මහිමය ඔවුන්ගේ ජීවිතවලට. හාලෙලූයා. ඔබගේ වචන අහලා ඔවුන් යේසුස් වහන්සේට යාඥා කරන්නේ වචනය තුල තියෙන මහිමය. ඒ වචනය අසලා ඔවුන් ඔබගේ පිටිපස්සේ මේ සාන්ටවිලි සිටගන්නේ දෙවියන් වහන්සේගේ මහිමය. ඒ මහිමයයි ඔබ බෙදන්නේ. මෙන්න පොළොව මත අද දවසේ ස්වාමීන් වහන්සේගේ මහිමය ක්‍රියාත්මක වෙන ආකාරය. සතුටු වෙන්න. සුභාරංචිය ගෙන යන්නනි. ප්‍රීති වෙන්න, සතුටු වෙන්න. ඔබේ මහිමය අරගෙන යන්නේ. ඒ මහිමයයි ඔබ බෙදන්නේ. අපි හැමෝම වැඩි වැඩියෙන් මේක අපගේ ආත්මවලට උරා ගනිමු. මේ සත්‍යතාවය. එවිට අපි දෙවියන් වහන්සේට සේවය කරන්නට යනවා. එවිට අපි මේ වැඩ කටයුත්ත කරන්නට යනවා. ස්වාමින් වහන්සේට ප්‍රශංසා වේවා. ඒ මහිමය ඔවුන්ගේ ජීවිතවලට ඔබ බෙදෙනවා. ඊළඟට අපි දකිනවා ඔවුන් අපි සෙනගක් හැටියට උන්වහන්සේගේ ගෘහයේ රැස් වෙනවා. මොකද්ද මේ ස්ථානය? දේව මහිමය පිරිච්ච නමස්කාරය තුල දේව අභිමුඛය අත්දකින ස්ථානයයි. මහිමයක් නොවේද? ප්‍රබල මහිමයක් නොවේද? බයිබලයේ ක්‍රියාපොතේ සඳහන් කරනවා ඔවුන් කෙසේද පුද්ගලිකව ඔවුන්ගේ ආත්මික ජීවිතවල වර්ධනය වුණේ කෙසේද කියලා බයිබලයේ කතා කරනවා. පුදුම දේවල් සිදු වෙච්ච හැටි බයිබලයේ කතා කරනවා. මහිමය ක්‍රියාත්මක වෙච්ච හැටි බයිබලයේ අලුත් ජීවිතයේ කතා කරනවා. මෙන්න මහිමය. අද ඔබ මායේ මහිමය අත්දකිනවා. ඒ වගේම උන්වහන්සේගේ මහිමය ඔබ තුල තිබෙනවා. ඔබගේ ඇතුළේ තිබෙනවා. හේතුව ශුද්ධාත්මයන් වහන්සේගේ මුද්‍රාව ඔබට දී තිබෙන නිසා. ශුද්ධාත්ම මුද්‍රාව අපි ලබා තිබෙන නිසා අපට අත්තිකාරමක් උන්වහන්සේ තබා තිබෙනවා අපගේ ගැලවීම ගැන. ඒ තමයි අපි ලැබුවා වූ ශුද්ධාත්මයන් වහන්සේ. මිදීමේ දිනයට උන්වහන්සේ අපිට සාක්ෂියක් දී තිබෙනවා ශුද්ධාත්මයන් වහන්සේ තුල. එනිසා අද දවසේ ශුද්ධාත්මයන් වහන්සේගේ මහිමය ඔබගේ ආත්මය තුල තිබෙනවා. ඒ නිසා නේද ඔබ දේවගෘහයේ විතරක් නෙමෙයි බයිබලයේ කියනවා නුඹ යාඥා කරන කල්හි ඇතුල් ගෙට වැද දොර වසාගෙන රහසිගතව යාඥා කරපන්. රහසින් දකින නුඹේ පියාණන් වහන්සේ නුඹට විපාක දෙනවා. මහිමයක් නොවේද? එහෙනම් අපි කාගේ මහිමය මතද එල්ලිලා ඉන්න තියෙන්නේ? සමහර අය දේව දාසයන්ගේ මහිමය මත එල්ලෙන්න උත්සාහ කරනවා. සමහර අය සභාවක් ඇතුලේ තිබෙන ගෘහය ඇතුලේ තියෙන මහිමය එක්ක එල්ලී සිටින්න උත්සාහ කරනවා. නමුත් ඔබ මා තුල සිටින්නා වූ ශුද්ධාත්මයන් වහන්සේගේ මහිමයෙහි එල්ලී සිටිනවා. ආමෙන්. ඒ නිසා අපි තේරුම් ගනිමු. ශුද්ධාත්මයන් වහන්සේට සමීප වෙමු. මෙන්න මහිමය. මහිමයට ස්පර්ශ වෙන්න. ඒ මහිමය ඔබ සමග තිබෙනවා. ඒ නිසා යමෙක් මේක තේරුම් ගත්තේ නැත්නම් ඒක අත්දකින්න යන්නේ නැහැ. ඔබ ලබා තිබෙන ශුද්ධාත්මයන් වහන්සේව ඔබ දැනගන්නට අවශ්‍යයි. මේ කවුද? ඔබ දැනගත්තේ නැත්නම් ඔබට ඒ තනන් වහන්සේගෙන් ඔබට ලැබෙන ආශිර්වාද ඔබට ඉල්ල ගන්න බෑ. මොකද හේතුව ඔබ දන්නේ නැහැ ඒ තනන් වහන්සේ ළඟ මොනවද තියෙන්නේ කියලා. නමුත් ඉල්ලුවොත් විතරයි අපිට ඒවා ලැබෙන්නේ. ඒ නිසා අපි දන්නේ නැහැ මොනවද අපි ඉල්ලන්න ඕනේ එයා ළඟ ඒක තියෙනවද? නමුත් ඔබ ශුද්ධාත්මයන් වහන්සේව අඳුනාගත් විට ඔබ ශුද්ධාත්මයන් වහන්සේත් එක්ක ගනුදෙනු කරන්න පටන් ගන්නවා. ශුද්ධාත්මයන් වහන්සේ මහිමය ඔබට නිදහස් කරනවා. ඔබගේ ඇදහිල්ලේ ජීවිතය මහිමේ ජීවිතයක් වෙන්න යනවා. ඔබ සභාවේ රැස් වූ විට ඔබ ඒ මහිමය මෙතනට අරගෙන එන්න යනවා. මෙතනට ඇවිල්ලා ඔබ අත්දකින්න මහිමය මොනවද? මෙතන ඉන්න යාඥා කරන දේවදරුවන්ගේ මහිමය. ඔබ මෙතනට ඇවිල්ලා ලබන ස්පර්ශය කුමක්ද? මෙතන දෙවියන් වහන්සේට මෙහෙ කරන අය යාඥාවෙන් ඉඳලා ස්වාමීනී කියලා ස්වාමීන් වහන්සේට කතා කරලා මහිමය තමුන් තුල ලබාගත්තු මහිමය ඔබ මෙතන නිදහස් වෙන්නේ. ඒ නිසා ඔබ තුල රැඳෙනා වූ ශුද්ධාත්මයන් වහන්සේ
ගේ මහිමයත් සමග මෙතනට එකතු වුණාම ස්වාමීන් වහන්සේ ක්‍රියාව බලවත්ව වෙන්න යනවා. ඒ මහිමය එකතු වුණාම ස්වර්ගය පොළවට ගලා එන්න යනවා. හරියට පරණ ගිවිසුමේ ඒ ස්වර්ගික මහිමය දේව ගෘහය වෙතට ගලා ආවා වගේ අද දවසෙත් ඒක වෙන්නට යනවා. ඔබ දැක්කා යේසුස් වහන්සේ අන්‍ය රූප විලාස වීමේදී පේත්‍රස් යෝහන් යාකොබ් සමග උන්වහන්සේ සිටින මොහොතේදී ස්වර්ගික සේවකයින් යේසුස් වහන්සේ වෙතට බැස්සා. යේසුස් වහන්සේට සේවය කරන්න. යේසුස් වහන්සේ ගෙත්සෙමනියේ උන්වහන්සේ යාඥා කරමින් සිටියේදී ස්වර්ගික දූතයින් යේසුස් වහන්සේ වෙතට බැස්සා උන්වහන්සේට සේවය කරන්න. එදා එලියා ඔසව ගන්න මොහොතේදී ඒ ස්ථානයේ දේව මහිමය බලන්ට ස්වර්ගයේ ගිනි රථ එලියාව රැගෙන යන්න පොළවට බැස්සා එලියාව ඔසවාගෙන යන්න. ස්වාමීන් වහන්සේ ක්‍රියාව බලන්න. ස්වාමීන් වහන්සේ ඒනොක්ව ස්වාමීන් වහන්සේ විසින් ඉහළට ඔසවා ගනු ලැබුවා ස්වර්ගීක මහිමය තුල. මහිමය පැමිණෙන විට පුදුම දේවල් සිදු වෙනවා. හාස්කම් වෙන්නේ එතනදී. සුවවීම වෙන්නේ එතනදී. සැපීම් ආශ්චර්යමත් සැපීම් වෙන්නේ එතනදී. ජීවිත වෙනස් වෙන්නේ අන්න එතනදී. දෙවියන් වහන්සේට පොළොවෙන් පුදුම උසස් නමස්කාරයක් ගොඩ නැගෙන්නේ අන්න එතනදී. ඒ මහිමෙන් පිරිස්ථානයේදී. ඔබ දීමනා ලබන්නේ අන්න ඒ ස්ථානේ. ඔබට ස්වාමීන් වහන්සේ අන්‍ය භාෂාව දෙන්නේ අන්න ඒ ස්ථානයේදී. ස්වාමීන් වහන්සේගේ මහිමය ස්පර්ශ වෙන ස්ථානය. ඔබගේ ජීවිතවල එක ක්‍රියාත්මක වෙන්න යනවා. මහිමයට ස්පර්ශ වෙමු. ඔබ තීරණය කරන්න අද දවසේ මේ ඇදහිල්ලේ ජීවිතය නිකන් පල්ලියක සමාජිකෙක් වෙනවා විතරක් නෙවෙයි. මේ ඇදහිල්ලේ ජීවිතය භක්තියෙන් යාඥා කරලා අනිත් අයටත් කියලා මගේ අවශ්‍යතාවයන් ඉෂ්ට කරගන්නවා විතරක් නෙවෙයි. මේ ඇදහිල්ලේ ජීවිතය භක්තිමන්ත කිතුණුවෙක් වෙනවා විතරක් නොවේ. මේ ඇදහිල්ලේ ජීවිතය දේව අභිමුඛයට දේව මහිමයට ස්පර්ශ වෙන ජීවිතයක් ගෙවන්න යෙදෙන්න අවශ්‍යයි. අපි තාම ස්වර්ගයට ඇතුළුනේ නැහැ. නමුත් ස්වර්ගයේ එලිපත්ත හා සමානව ඔබට දේව මහිමය ස්පර්ශ වෙමින් සිටින්න අවස්ථා ස්වාමීන් වහන්සේ දී තිබෙනවා. ඔබ ලබා තිබෙන දේව දරුකමේ ආශිර්වාදයක් හැටියට. හැම මොහොතෙදිම ඒක එසේම නොවේයි. සමහර විට ඔබට දැනේ අද නමස්කාර කරා නමුත් ඊයේ වගේ අත්දැකීමක් අද ලැබුවේ නැහැ. ඔබ අද නමස්කාර කරා ගිය සතිය වගේම උනේ නැහැ. අද වෙනස් වගේ දැනේ අද ටිකක් අඩුයි. ගිය සතියේ නම් ගිනි බැස්ස කියලා ඔබ හිතේ. ගිය සතියේ නම් පුදුම ආත්මික ගින්නක් මාව දැව්වා කියලා ඔබට සිතෙයි. සමහර මේ සතිය එසේ නොවෙන්නට පුළුවන්. නමුත් ඔබ සිතන්නට එපා ස්වාමීන් වහන්සේගේ මහිමය නැතුවාය කියලා. එවැනි අවස්ථා හරි වැදගත්. ඔබ ඒකට ආස වෙන්න, ඒව නැවත නැවත ලබන්න. ඒකෙන් ඈත් වෙලා යන්න එපා. සමහර වෙලාවට ඒ අය ඒ කාලෙදි නම් එහෙම වුණා. දැන් නම් එහෙම දෙයක් නැහැ කියලා. දැන් ඒක නතර වෙලා එහෙම වෙන්න බෑ. නමුත් උන්වහන්සේ විටින් විට ඔබට එවැනි අත්දැකීම් ඔබගේ නමස්කාරය ඔබගේ පුද්ගලික යාඥාව ස්වාමීන් වහන්සේ දෙන්නම අවශ්‍යයි. ඒව හරියට නැවුම් වෙන අවස්ථා ස්වාමීන් වහන්සේ අපි දිහා බලන් ඉන්නෝ. ස්වාමීන් වහන්සේ අප දිහා බලාගෙන අපිට අවශ්‍ය මඟ පෙන්වීම දෙන අතර ස්වාමීන් වහන්සේ හිටපු ගමන කතා කරලා කියනවා කොහොමද අපේ ඇඟ හීතල වෙනවා. කවුද මේ දෙවියන් වහන්සේ මට කතා කරනවා. මොහොතක් එනවා ඔබට දැනෙනවා කවුද ඔබට තට්ටු කරනවා. බැලින්නම් ස්වාමීන් වහන්සේ ඔබගේ ඇඟ සීතල වෙනවා. කවුද? දෙවියන් වහන්සේ. ඔබ දන්නවද? එවැනි අවස්ථාවලට එවැනි මහිමේ ස්පර්ශයන් වලට ඔබ ඇතුල් වෙන්න අවශ්‍යයි. හිතමු ගන්න ඔබ ඉදිරියට ආලෝකයක් පැමිණෙනවා. කාගේද? දෙවියන් වහන්සේගේ ආලෝකය. හාලෙලූයා. සමහරට හෙට දවසේ එක නෑ. අනිත් දවසේ එක නෑ. නමුත් තව ආයෙත් එනවා සතියකට දෙකකට පස්සේ ආයෙත් ස්වාමීන් වහන්සේගේ අත ගැසීමක්. ස්වාමීන් වහන්සේගේ මහිමේ එවැනි ස්පර්ශ වීම අපිට අවශ්‍යයි. එවැනි ස්පර්ශ වීම අපි ලබන්න යනවා. යේසුස් වහන්සේ කන්ද උඩට ගිහිල්ලා අන්‍ය රූප විලාස වීමේදී යේසුස් වහන්සේ දුන්නු ආදර්ශය බලන්න. ස්වර්ගයේ උන්වහන්සේ ඉදිරියට පැමිණීමේ අත්දැකීමක්. ගෙත්සෙමනියේදී දේව දූතයන් උන්වහන්සේ ඉදිරියේ මෙහෙ කරනවා ස්වර්ගයේ අත්දැකීම් උන්වහන්සේ දැක්කා.
ස්වාමීන් වහන්සේ ක්‍රියාව පාවුල්තුමාගේ ජීවිතේ බලන්න වතාවන් කීපයක් ස්වාමීන් වහන්සේම ඌට කතා කරා. ස්වාමීන් වහන්සේම කතා කරා. එලියාගේ ජීවිතේ බලන්න ස්වාමීන් වහන්සේ ඔහු ඉදිරියේ පෙනී සිටියා. ස්වාමීන් වහන්සේ කිව්වා නුඹට මගේ මුහුණ පෙන්වන්න බෑ. නමුත් මම නුඹ පසු කරගෙන යනකොට මම පිටුපස්සෙන් යන මගේ පිටුපස ඡායාව නුඹට මම පෙන්වන්නට යනවා. හිතලා බලන්න එලියාට මොනවද දැනෙන්නේ නැද්ද කියලා. එලියා කකුල් වේවුලන්න ඇති. එලියා වැටෙන්නත් ඇති. ඒ මහිමය දැකපු වෙලාවේ. මොනවද එලිදරව් පොතේ මුල් පරිච්ඡේදයේ යොහාන්ගේ දර්ශනයේදී යොහාන් ස්වාමීන් වහන්සේව දකින්න දර්ශනයේ යොහාන්ට මොකද්ද වෙන්නේ? යොහාන් මුජා වෙලා ඇද වැටෙනවා. මහිමේ ස්පර්ශය නිකන් කල්පනා කරන්න. මේකෙන් අපිට පෙන්වන්නේ අලුත් ජීවිතම තුල අපිට ස්වාමීන් වහන්සේගේ එවැනි ස්පර්ශය ලැබීමේ මහිමයක් අත්දැකීමේ අවස්ථාව තිබෙනවා. මගේ සහෝදරය සහෝදරිය නිකම්ම ඇදහිලිවන්තෙක් වෙලා නිකම්ම ඔබගේ ඇදහිල්ල විශ්වාසවන්තව ගෙවනවාටත් වඩා පුදුම ලස්සන අත්දැකීම් ලබන්න ස්වාමීන් වහන්සේත් එක්ක ඔබට අවස්ථාව තිබෙනවා. ඒකයි පෙන්තකොස්ත කිතුණුවෙක් වීමේ වැදගත්කම තියෙන්නේ. පෙන්තකොස්ත කිතුණුවෙක් හැම වෙලාවෙම සුද්ධාත්මයන් වහන්සේගේ ක්‍රියාව සොයනවා. දීමනාව සොයනවා. අපි දකිනවා පෙන්තකොස්ත නොවනා වූ ක්‍රිස්තියානි ජීවිත රටාවකුත් තිබෙනවා. ඔවුන්නේ බලයේ දේවල් ගැන වැඩිය කතා කරන්නේ නැහැ. දීමනා ගැන කතා කරන්නේ නැහැ. අන්‍ය භාෂාව ගැන කතා කරන්නේ නැහැ. නමුත් ඔවුන් භක්තිවන්තව ස්වාමීන් වහන්සේත් ඉදිරියේ ජීවත් වෙනවා. දැන් අසල ප්‍රශංසාවේ ඔවුන්ගේ ගැලවීම ඔවුන්ට තිබෙනවාමයි. සහ ඔවුන් කරන සේවයේ ප්‍රතිඵල ඔවුන්ට තිබෙනවාමයි. නමුත් විශේෂයෙන්ම මේ පෙන්තකොස්ත කිතුණුවන් අපි පෙන්තකොස්ත කියන ගණයට වැටෙන කිතුණුවන්. ඒ කියන්නේ ශුද්ධාත්මයන් වහන්සේගේ ගින්නේ අත්දැකීම් විඳින ශුද්ධාත්ම වහන්සේගේ ක්‍රියාවන් දීමනා විශ්වාස කරන ශුද්ධාත්ම වහන්සේගේ දෙන්නා වූ දීමනාවන් අන්‍ය භාෂාවන් විශ්වාස කරමින් ඒවා සොයන සභාවන්. ඒ තුල අපි ප්‍රතිඵල ලබන්නටම යනවා. එදා පෙන්තකොස්ත දවසේ එක සිදු වුණා නේද? එදා සභාව ආරම්භ වෙන දවසේ එක සිදු වුණා නේද? සභාව ආරම්භ වුණේම මහිමයත් එක්කයි. ඒ මහිමේදී වුණ ආලෝකය දැක්ක නේද? ඒ මහිමය තුලදී ඔවුන්ට හඬ ඇහුණා නේද? සුළඟේ හඬ. ඒ මහිමේදී ඔවුන් අන්‍ය භාෂාවෙන් කතා කළා නේද? සභාව ආරම්භ වෙච්ච ස්ථානය බලන්න. මහිමෙන් පිරිච්ච ස්ථානයක්. එහෙනම් උන්වහන්සේ පෙන්වන්නේ සභාව මහිමෙන් පිරුණු ස්ථානයක්. අද අපිට පුළුවන් අපේ සභාවේ මහිමයට ඇතුල් කරගන්න අපිට පුළුවන්කම තිබෙනවා. ඒ සභාව මහිමයෙන් ඈත් කරගන්නත් අපිටම පුළුවන්. අපේ ඇල්මරණුකමට පුළුවන්. අපි ඇල්මරෙන්නේ නැතුව, අපි අලස වෙන්නේ නැතුව, අපි නිදන්නේ නැතුව ස්වාමින් වහන්සේගේ මහිමය සොයමු. අපි මේ වෙලාවේ ආක්ෂා කරන්නට යනවා. ස්වාමින් වහන්සේගේ මුහුණ සොයන්නට යනවා. ස්වාමින් වහන්සේගේ ක්‍රියාව අත්විඳින්නට යනවා. ස්වාමින් වහන්සේට කියමු ස්වාමිනී සියලු ලෝකේ කාරණා මැද අපිට ඕන ඔබගේ මහිමය අත්දකින්නට. අපි නැගිටලා අපි එක් ගීතිකාවක් ගායනා කරලා අපි ආක්ෂා කරන්න යනවා. හාලෙලුයා. අපි ගායනා කරමු මේ අලංකාර ගීතය. අද මා ඔබ ඉදිරියේ වැඳ වැටි ඔබ නමදිමි. ඔබ මාහට දුන් සැමදේ මට දුන් නොබිදෙන ආශිර්වාදය. හාලෙලුයා. අපි මේ වෙලාවේ ඒ ගායනා කරමින් අපි මහිමයට ස්පර්ශ වෙමුද? මත යන ඔබ උනන්දු වෙන්න මේ වෙලාවේ. ඒ මහිමයට ඇතුල් වෙන්න. ඒ මහිමයට ඇතුල් වෙන්න. ඔබේ මහිමයට ඇතුල් වෙන්න මම ඔබට ආරාධනා කරනවා මේ වෙලාවේ. සම කෙනෙක්ටම පුළුවන්. ඔබගේ හදවතේ සිටිනා වූ ශුද්ධාත්මයන් වහන්සේට ඔබට ඉඩ දෙන ආකාරයට ඔබට පුළුවන්කම තිබෙනවා. ඒ මහිමේ ස්පර්ශය මේ දවසේ ලබලා ඒ මහිමේ ආශිර්වාදයත් එක්ක පිටත් වෙන්න ඔබට පුළුවන්කම තිබෙනවා. මා ප්‍රේමවන්ත සහෝදර සහෝදරිය, ඔබ හට සේවය කිරීමට ලැබීම මා ලැබූ උතුම් වරප්‍රසාදයක් වේ. මාගේ මුඛයෙන් නික්මෙන මාගේ වචනත් මා වෙතට හිස්ව හැරී නෑවිත්. මා කැමති දේ සිදුකට මා නියම කළ කාරණය සඵල කරනවා ඇත. යෙසායා 55:11. ඔබ ඇසූ දේව පණිවිඩය තුල දෙවියන් වහන්සේ උන්වහන්සේගේ කැමැත්ත ඔබ තුල සිදුකොට උන්වහන්සේ නියම කළ කාරණාව තුල ඔබගේ ජීවිතය සඵලවත් කරන සේක්වා. වැඩි විස්තර සඳහා
02 961 71 27 0.4 6.4 අමතන්න. මොරගසන්නාගේ හඬ ඔබට ආශිර්වාදයක්ම වේවා. මම පාස්ටර් චමින්ද ඩයස් Assembly of God ශ්‍රී ලංකා සභාව ලෙබනන්.